21 හරි කතාව නරඹන ඔයාලට ඉතින් 21 හරි කතාවේ කුතුහලයෙන් පිරුණ ඊළඟ සතියේ මොකද වෙන්නේ කියලා දැනගන්න කැමති ඇති. ඉතින් ඒ ගැන දැනගන්න මේ වීඩියෝ එකට ලයික් එකක් දාලාම එකතු වෙන්න. ඉතින් 21 හරි කතාවේ ප්‍රොෆෙසර් චේතිය දකීද මාෂිව පොඩි පුංචිත් එක්ක ඉන්නවා. නැත්නම් මාෂි දකීද ප්‍රොෆෙසර් චේතිය මාෂිගේ පොඩි පුංචි ගෙදර හැංගිලා ඉන්නවා. ඉතින් මේක තමයි හැමෝටම කුතුහලය තියෙන ප්‍රශ්නය. ඉතින් සඳුදා දිනේ කතාවේදී නම් මාෂිවත් ප්‍රොෆෙසර් චේතියවත් එකිනෙකාට මුණ ගැහෙන්නේ නෑ. ඉතින් කොහොම වුණත් කතාව ඉදිරියේදී මාෂි ඉක්මනටම දැනගන්නවා එයාගේ පොඩි පුංචිව අමාරුවේ දැම්මෙත් ප්‍රොෆෙසර් චේතියමයි කියලා. ඉතින් මේක කතාව ඉදිරියේදී යශෝටත් ලොකු වාසියක් වෙනවා. මොකද ප්‍රොෆෙසර් චේතිය කියන්නේ නරක කෙනෙක් කියලා යශෝට ඔප්පු කරන්න හොඳම සාක්ෂිය තමයි මේක. ඉතින් කතාව ඉදිරියට කුතුහලය දිනෙන් දින වැඩි වෙනවා. කතාවේ ඉදිරියට මොකද වෙන්නේ කියලා බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.